නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. ඒවගේ මුන් තමුන්නාශලාට කියන්නට උනේ මේ මන්දම් මෙහාට එනකොට මට දුරකථන පණිවිඩයක් ලැබුණා. මගේ ප්‍රදේශයේ නැත්නම් නුවර දෙගණ ප්‍රදේශයේ මේ වෙනකොට ලොරි තුනක් ගෙනල්ලා ෂීට් බෙදනවා රොහු වහල ෂීට් බෙදනවා තව ලොරි තුනක් අනිත් පැත්තෙන් ඉඳලා සිමෙන්ති බෙදනවායි කියලා. ඒකේ වැදගත්ම කතාව කිව්වේ අර ලෑන්ඩ් මාස්ටර් ට්‍රැක්ටර් එකක සිමෙන්ති කොට 10 අරගෙන ළඟම තියෙන හාඩ්වෙයාර් ස්ටෝර්ස් වලට කට්ටිය යනවා කියලා තමයි මට කතා කරලා කිව්වා. හාඩ්වෙයාර් ස්ටෝර්ස් වල පිරීලා තියෙනවායි කියලා ලොරි සහ පුංචි පුංචි අර දෙන සිමෙන්ති ටික අලෙවි කරගන්න. ඒ කියන්නේ මේක ඍජුව මුදල් දෙනවා හා සමානයි. මොකද ලොරියෙන් බෑවා හාඩ්වෙයාර් එකෙන් අතර කරා සල්ලි ගත්ත ගෙදර කියලා. එතකොට මැතිවරණ කොමසාරිස්තුමාට එතුමා කියලා තිබ්බ පෙර සිට සැලසුම් කර තිබ්බ ව්‍යාපෘති නම් ඒවා කමක් නැහැ කියලා. මේ ව්‍යාපෘතියේ අරමුණ බොහොම පැහැදිලිව පේනවා. ලොරියෙන් බානවා තවත් මොකක් හරි වාහනයකට එතනින් යනවා හාඩ්වෙයාර්. ඒ නිසා මේ සම්බන්ධව මම හිතන්නේ මේ රටේ ජනතාව ප්‍රබුද්ධ වෙන්න ඕනේ. මම හිතන්නේ දෙන දෙයක් ගන්න එක කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ඒකවා ක්‍රියාත්මක වෙන්නේ ඒවා කියන්නේ දේශපාලන අරමුණු කරගෙන නෙමෙයි කියලා. එහෙමනම් අපිත් හිතනවා දේශපාලන අරමුණු නෙමෙයි නම් හොඳයි. ඒ තියෙන බාණ්ඩ අරන් දේශපාලනයකට ගෑවෙන්නේ නැති වෙන ආකාරයෙන් කටයුතු කරයි කියලා අපි විශ්වාස කරනවා.